හලෝ ඉතින් කොහමද කට්ටිය මම කොට දවසකින් මම ඔයගලන්ට ටියුට් එකක් අරන් ආවා මොකද මං ගියේ පෝල් එකක් දැම්මනේ ගොඩක් අය ඉගල තිබ්බ 5 ගැන කරන්න කියලා ඉතින් අපි අද කරමු කොහමද අපි 5 එකේ බය රික්වෙස්ට් එකක් දාන්න කියලා ඔයගොල්ලෝ දන්නේ ආලුවෙක් ඉන්නවා අපේ ගෙදර ඇවිල්ලා මාව බලන්න ඇවිල්ලා ඉන්නවා පැන්ඩා ලිද්දු බලන්න ඇවිල්ලා පැන්ඩාත් ගොඩක්ම වැඩ ගන්න බය රික්වෙස්ට් වලින් ඉන්න පැන්ඩා තියෙනවා මම අකාර බොරුවක් කිව්ව පැන්ඩා ගියේ බොරු කියලා එහෙනම් මං අද ඔයගලන්ට වෙන්නනම් මුලින්ම බය රික්වෙස්ට් එකක් දාන්න යන්නේ दहाती वगे बीट कर गोडा खोदाई मैं वाला एक खादन हटी पेन्ना मेकि बला मैं मेरी बाकी प्रोफेशनल लोगो डिजाइन लोगो लोगो को मैं हेयर सैलून ये ऑडियो में दिन में आठ नहीं दो हाँ जी तो मैं आई लाने बिजनेस लोगो का तो वो आप इधर बोला मैं तो ना फाइव का दान ना मैं आठ डॉलर्स पहला ही है ना मैं आठ ओ फाइव का दान लोगो की डिस्क्रिप्शन सामान्य टोटल अमाउंट पहाड़ दहाँ दा दहाँ दाकद संहरा पुड बल मैं सामान्य दिखाई तरह दाण तनि दवासना वन डे डेलीवरी दिना हूं लोग वन डे डेलीवरी बोरवी नंबर ऑफ रिविजन सामान्य अनिवार्य नंबर ऑफ रिविजन अनलिमिटेड दें अनलिमिटेड तमाम दिन दिन लोग अनलिमिटेड दें इलाट वर्षन अभी दिन देखा तर वर्षन तुम्हें सामान्य सोर्स फाइल ट्रांसपेरेंसी कदना फाइल थ्री डी का स्टेशन दें वेक्टर फाइल लेकर देना हर ईलंगर देन में तो ना दिए ने वो यार मैं कहता हूँ गोदाम मुके में इधर पास से यार तो ये ने में तो ना वाह डिस्क्रिप्शन ने कहती कि हाँ ना मैं मतलब यार गोदाम का एक आना वाले मार्ग में इच्छा एक्सपीरियंस माँ में इच्छा लोग आदला दिए ना रकाई में कई मागी का अभी मैं क्या नाम हमारी कहानी रखने को नाम है हेलो सर आगे इंग्लिश कोड डाक काउल दी थी हेलो सर आई अनित्य का मैं हमारे रिक्वेस्ट के रिक्वेस्ट कर मैं कस्टम गान नहीं आंग में टेम्पलेट या त्यां कॉपी कर लगा आने पाओ मुझे तो गुड़ा बायस लगा ना टेम्पलेट कॉपी कर लगा माँ अभी जब मैं आके इन्होंने अभी तो प्लाम ट्री एंड लीव्स क्या था पुलवां की रा इट वाज सेपरेट केवल ना किया ना आई थिंक द फॉर्म वी विल बी अ गुड आइडिया फॉर द लोगो आल्सो ओपन लोगो इलांगड़ा पिकिए ना
එයා කරන්නේ කැන්ඩල් ස්ටෝන්ස් ඇන් ඔයිල්ස් homemade soaps. එයා කරන්නේ ගොඩක් homemade items නේ. ඒකින්ද අපිට කියන්න පුළුවන්. We can come up with an idea that represent your homemade items as well if it is okay with you. ඊළඟට අපිට පුළුවන් මෙයාගේ තියෙන්නේ මගේ කම්පැනි එක mission is to help individuals to help individuals. I sell candles, stones, soils, candle, clothing and bottles. We have a business logo for my company and many business digital products. තොර මෙයාගේ මෙයා කියලා තියෙනවා මෙයාට ලෝගෝ එක ඕනේ. එතනින් එහාට මෙයාට තව බිස්නස් එකට ඕන කරන අනිත් ඩිජිටල් දේවලුත් තියෙනවා නම් හොඳයි කියලා. ඒතකොට අපි දැන් මේ කියවල තියෙන ඉඳන් අපි කියනවා අපි ඔයාලට දෙන්නම් සෝෂල් මීඩියා කිට් එකත් ඔයාගේ වැඩ ටික කරගෙන යන්න කියලා. මේ ස්ටේෂනරි දෙන්න. ඊට පස්සේ කියනවා Also sir, I think when online for a business like yours, it is better to have a good online presence. So I would like to create the social media kit as well for the අනිවාර්යෙන් යාගේ බිස්නස් නේම් එක දාලා දිනවනම් නියන් දාන නිකන් අපි යාගේ බිස්නස් එකට බෑලා නිකන් අපි එන ගැම්මේ ඉන්නේ එහෙම දාන්න ඕනේ අපි යාගේ පැත්තේ ඉඳන් යා වෙනුවෙන් වැඩ කරන ගානට තමයි අපි ලියන්නේ නැතුව නිකන් අපේ ලොකුකම අපි මේවා මේවා ඒවා කියලා දන්නේ අපි කෙලින්ම යාගේ වැඩේ දැන් කරගෙන යන මට්ටමෙන් තමයි අත් එක්ක කතා කරන්න ඕනේ එතකොට ගොඩක් දුරට බය කෙනෙක් අපිට රිස්පොන්ස් කරන්න තියෙන චාන්ස් එක වැඩි ඔසිස් essentials ඊළඟට අපිට ඕනනම් කියන්න පුළුවන් ඉතින් ගොඩාක් දික් කරන්නත් එපා ඊළඟට දැන් මෙතන අපි කියලා දෙනවා අපි වාගේ ලෝගෝ එක හදන්නේ මේ වගේ අපි මේක කරන්න මේ වගේ දෙන්න මේ ටිකකුත් අපි ඔයාලට දෙන්න කැමති ඊළඟට අපි කියනවා I provide limited revisions with the money back guarantee with this offer so there is nothing to worry we will do all the changes you required for the logo to be perfect customer satisfaction is our main goal වගේ එකක් දානවා අනිත් එක මේකේ මේ customer satisfaction මේකට අර ග්‍රැමලි එක පොඩ්ඩක් දාගන්න මේක නම් නෑ ග්‍රැමලි දාලා ග්‍රැමලි එකෙන් පොඩ්ඩක් කරන්න ඒක ලේසි නේ මේ හරියට හරි ඉංග්‍රීසි යවන්න ඕනේ ඉතින් revision and the money back guarantee යන මෙහෙම දාලා main goal එක double main responsibility ඊයන දැන් ඔයා මේ සම්පූර්ණ විස්තරය කියලා ඉවරුනෙන් පස්සේ
මුදිනවා call to action කියලා අපි මතක් කරන්න ඕන බයට එයා මොකද්ද කරන්න ඕන අපිත් එක සෙට් නැන් කියලා මොකද ඔය ටික කියවගෙන යනකොට බයට ඔක්කොම අමතකයි අන්දොස්සලා ගිහිල්ලා නින්නේ එහෙනම් අපි ඊළඟට දානවා feel free to con me for any contact me if you need a sample before placing the order මොකද මගේ මේ account එක වැඩ කරලම නැහැ මේකට කිසිම දෙයක් නැහැ ඒකින්ද අය අපිට සල්ලි දීලා කවාර ගන්න කැමති වෙන්නේ නැහැ ජීවිතේට ඒකින්ද අපි කියනවා අවුලන්නේ ඔයා වනේ ඔයා අවුලන්නේ ඔයා මේ සමා වෙන්න ඕන ඔයා කියන්න මේ කිසිම ප්‍රශ්නයක් නැහැ ඔයා මට කියන්න මොකක් කරේ අවුලක් තියෙනවා නම් කියලා ආ මේ ඔයා මට කියන්න ඔයාට සාම්පල්යක් වන්න මම ෆ්‍රී කරන්නම් කියලා looking forward to work for you work with you කියන්නේ බය ඉතින් මොකද මිනිහා බය එයා තමයි සෙල බය එයාගේ තමයි ලොකු තනිකරම ඔතොරිටි එක තියෙන්නේ අපි ආගේ ඔතොරිටි එක තව ටිකක් ලොකු කරලා ඔළුව පොඩ්ඩක් ලොකු කරලා අපි කියනවා ඔයත් එක්ක ඔයා වෙනුවෙන් වැඩ කරන්න මම බලාගෙන ඉන්නවා ඊළඟට අපි කියනවා thank you ඊට පස්සේ නම මේකේ මේ account එකේ නම මොකක්ද LDA නේ LDA මගේ දාන thank you ඉස්සෙනි සරදි හරි ඊළඟට මේ තියෙන්නේ මගේ buy request එකට මම දෙන response එක ඒතකොට මෙතන වචන 100 අකුරු 1500ක් තිබ්බ කියලා 1500ම ගහන්න යන්නත් එපා. ඒක ඉතින් බලලා සෙට් වෙන විදියට දාගන්නවා. ඊළඟට ඔයාර තියෙනවා නම් මොන හරි මේ samples වගේ යවන මොන හරි තියෙනවා නම් ඔයාර මෙතනට දාගන්න පුළුවන් අර මේ profile එකක් වගේ තියෙනවා නම් දැන් මම මේ account එක profile එක හදලා නැති වෙනවම දාන්න. මම submit කරන්න තියෙනවා. මම submit කරාන් පස්සේ offer එක යනවා. යන්න ඕනේ offer එක. අනිත් එක මේ request ආවහම रीफ्रेश करने तो रिक्वेस्ट आगे ना दागने ना देखना नहीं नॉलेज वाले अकाउंट एक रह रिक्वेस्ट आई ला रीफ्रेश करो बुकान रिक्वेस्ट जानो सामान्य बाय रिक्वेस्ट आवे हम पास से रीफ्रेश करने तो उगलों की तीनों रिक्वेस्ट दहाई मदान ऑफिस दहाई मदान ना मुकदर फोड़ा कमार उगन्नो गड़ा तुरड़ा ऑर्डर्स 80ක් විතර වෙන්නම් පස්සේ දාවුවා තමයි ඔෆර්ස් 80 විතර වෙන්නම් පස්සේ දාවුවා පොඩ අප්ඩේට් එකේ ඉඳලා දාලා බලන්න ගන්න පුළුවන් ඕඩර්ස් දැන් අපි පැන්ඩ ගන්නවනේ ඕඩර්ස් පැන්ඩ ගන්නවා ඒ වගේ දෙසුම් දෙනෙම ඉන්න ඕඩර්ස් ගන්න බය රික්වෙස්ට් වලින් පොඩ්ඩක් මුල් ඕඩර්ස් ටික විතරයි ඔයගොල්ලෝ හදා ගන්න ඕනේ ඒකින්ද පොඩ්ඩක් පාඩුවට කරත් අවුලන්නේ ඕඩර්ස් 10ක් වගේ හදාගත්තා නම් එතනින් එහාට බය රික්වෙස්ට් කරන්න ඕනේ පුළුවන් නම් හැමදාම බය රික්වෙස්ට් 10ම දාන්න try කරන්න ඒක ගොඩක් හොඳයි මේ ඕගලන්ගේ ඕඩර්ස් වලට ඕගලන්ගේ account එකට ඒ වගේම social media presence ටික හදා යන්න මම මුල්ම ඩියුට් එකදී කිව්වනේ මම එහෙනම් ඊළඟ ඩියුට් එකේදී අපි හම්බෙමු උත්සරණයි